මෙතන හොඳයි නේ. පොඩ වාඩි වෙලා. මේ දියල්ල පල්ලෙහා කොටස දියල්. කො? එදිට නෝකර. ඒක බස්. ඔන්න ඉතින් අද යන්නේ අපි පීස්සා ඇල්ලට. මේ දියැල්ලට මේ ත්‍රිවිල් එකේ ආවේ පාර නම් හොඳයි. එක දිගටම හොඳ පාරක් තියෙනවා. කොහෙද මේ පස්සරින් ඉඳලා කොච්චර දුරද මල්ලි තිබුණේ? කිලෝමීටර්? මේ ඉන්නේ කිලෝමීටර් 15ක් වගේ නේ මෙහෙටම. අපි ඉන්නේ හොප්ටන්. හොප්ටන් පහු කරානේ. හොප්ටන් පහු කළා පඩිපෙළ දාලා තිනවා යන්න. බලමු. යන ගමන් ලස්සන ටිකක් තිබුණොත් ඒ ටිකක් පෙන්නගෙන දියලට කලින් ඇවිල්ලා තිනවා. මේ මාරම ලස්සනයි. මේ බලමු කොහොමද පාර තියෙන්නේ කියලා. එන්න. යෝ. ඕ මේ ඔක්කොම තේක් ගස් තියෙන්නේ. මම හිතන්නේ මේව රක්ෂිත මොනවා හරි. ඒක නේ මෙහෙම තියෙන්නේ නැත්තම්. දිගටම මේ පඩිපෙළවල් තියෙනවා. ඉතින් මේ අර පාරේ හින්දා හොඳයි. අපි දාලා වැඩි යූස් ගන්න නේ හදන්නේ. කබල් එක්කත් ඉන්නවලු. කතා කළා. කබල් එකක් ඉන්නවා මේ ඇතරම බාල වයස්කාර දෙන්නේ. තාම 10 වසර ඉස්කෝලේ. ඒ දෙන්නම. අද ඉස්කෝලේ ගිහින් නැතුව තමයි මේ ඇවිල්ලා ඉන්නේ. අර යටේ මෙයා 10. නෑ ඉන්න ඇමරිකන්ලා ඉන්නේ. ඇත්තටම මේ මාර නිදහස් මේ හරි පරිසරය. සද්ද බද්ද හුන්නේ දියල්ලේ සද්දේ රැහැයියන්ගේ සද්ද විතර ඇහෙන්නේ. ගෝමුරු වැලෙත් මෙහෙම අර දියල්ලේ වතුර යනවා විදිහට. හවසට එහෙම මාර කූල් එකක් ඇති. දැන් අර අවුව නිසානේ මෙහෙම කිව්වේ. මල්ලි දියල්ලේ වතුර තියෙනවා කිව්ව සද්දේ තියෙන හොඳට. වැස්සේ නැති උනාට. මේවා අපි කලින් එද්දි මේවා තිබුණේ. ඔව්. අත්තටවත්. අර මේක දීපා ෆොටෝ එක බලන්න. වැට තිබ්බේ නෑ. ගණන් වල කලින් ෆොටෝ දිනන මංගා දින්නේ මංගා අපත්තු ගලවන්නේ. යවන්න බැහැරේ. ඔය බහින්න. යන්නේ එද්දි බහින්න. එද්දි ටික මේ තැනක කොයි හරි නැවතිලා ඉඳලා චුට්ටක් කියලා ඉඳලා යන්න ඉතින් ගෑයි. ආපු ගමම යන්නේ නෑනේ කොහොමද මෙතන ඉන්නවනේ. මේ ස්වභාවිකව ඇහෙන හඬවල් ඒ වතුර සද්ද ඇත්තටම අපුව මේ අමුතුම ලෝකයකට අරන් යනවා. බලන්න මාර වතුර පාරක් ඉන්නේ. හොඳ පරණ වැලි ටිකක් තියෙනවා මාර ලස්සනයි. හරි. සිංගිතිය අතල් ගන්න. ඇයි යන්නේ? කොච්චර බලන්න. ජනම මේක ගියා. යන්. ඉතින් වැට ගන්න වතුර.
ඔයලේ වාඩි වෙලා ලස්සන ෆොටෝ ටිකක් අහලා. ආව්. හොඳයි. මේ දියල්ල පල්ලෙහා කොටස දියල්ල නෙවෙයි. දියල්ල පල්ලෙහා කොටසින් මේ වතුර එන කොටසක් මේ. ඔයාලා අදින ගාලා පාවෙන්නේ. ලෙහාටම බහින්න දිනනවා ඉතින් මෙන්න මේ විදිහට. හැබැයි යන්න පාර අවුලක් නෑ මේ පඩිපෙල් ඔක්කොම දාලා තියෙන සේෆ්ටි යන්න පුළුවන් එහෙම රිස්ක් එකක් නෑ ලොකු. සමහර දියලි වලට යන්න ඉතින් අමාරුයි. මේක හදලා තියෙන්නේ. ඉතින් මේ විදිහටම යන්න පුළුවන් ඉතින් මේව ආරක්ෂා කරගන්න ඉතින් හැමෝගෙම වගකීමක්. යා මාර විශාල ගල් තලාවක් තියෙනවා මේ පේනවා යන පාර දිගේ ඇත්තටම මේ වතුර හැම තැනකින්ම ගලාගෙන යනවා මේ දියල්ලේ වතුර පාරවල් කියන්නේ වතුරවල් පාරවල් හරස් කරලා මේ තැන් වලින් ගලාගෙන යන විදිහට හදලා තියෙනවා යන් දැන් කකුල් හොදලා අරහෙට කියලා හොද ගන්න බැරි කුරුල්ලන්ගේ සද්ද පිටරෙන් ගල යනවා මාරු තැනක් තියෙන වාඩි වෙලා ඉන්න මහන්සි නෑ මේ මොකද පල්ලම් එද්දි දිගටම තියෙන පල්ලම යදි තමයි ටිකක් මහන්සි දැනෙන්නේ මෙතන හොඳයි හොඳ වාඩි වෙලා ටිකක් රෙස්ට් එක යන්න පුළුවන් රින්ගා එනවා බොරයින් වගේ රොකෝද යන්නන මේ හරිය මේ මාර විදිහට සමනල්ලු ඉන්නවා ඒ කියන්නේ මේ සාමාන්‍යයෙන් පරිසරයක ඕනම පරිසරයක සමනල්ලු වගේ සත්තු ගොඩක් සංවේදී සත්තුනේ ඒගොල්ලෝ ඉන්නවා කියන්නේ ඒ හරිය පරිසරයේ දූෂණය අවමයි කියන්නේ වායු දූෂණය අනිත් පැත්තෙන් ශබ්ද දූෂණය ඒවා ගොඩක් අවමයි කියන එක තමයි කියවෙන්නේ මෙහෙ ඉන්නවා. ඉතින් දැන් තාමත් ඒ තත්ත්වය ආරක්ෂා වෙලා තියෙන එක ඇත්තට මාර සතුටුයි. දියල්ල ගොඩක්ම කිට්ටුයි. ගස් අස්සෙන් පේනවා දියල්ල මේ පේනවා. මේ වතුරත් හොඳට තියෙනවා වතුර සද්දෙත් හොඳට එහෙම බලමු. ඇත්තටම කියන්න දෙයක් නැහැ පීස්සල්ල කොහොමද ලස්සනයි. ඇත්තටම පීස්සල්ල මේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඔය හොඳට ට්‍රැවල් කරන කෙනෙක් ඇරෙන්න පොඩ්ඩක් ඒවා විස්තර හොයන කෙනෙක් ඇරෙන්න සාමාන්‍ය අය ගොඩක් දන්නේ පීස්සල්ල මේ ඉතින් මම කැමරාව තියාගෙන ඉන්න මොන්න මාරම ලස්සන දියල්ල මේ දියල්ල ගාව view point එකක් හදලා තිනවා හොඳට සේෆ්ටි ඉඳගෙන මොකද මෙතන මේ වතුරට බහින්න එපා කියලා මම කියනවා මේ මෙතන ගොඩක් කට්ටිය මැරිලා තිනවා වතුරේ ගිලිලා ඉතින් මේ මම කියන්නේ ඇවිල්ලා ලස්සන බලලා යන්න අවදානම් තත්ත්ව මුකුත් ගන්න එපා. මොකද අපි පරිස්සම් වෙලා ඉන්න ඕන ලස්සන බලන්න නම්. ඔන්න ඉතින් මේ තියෙන්නේ කිස්ස දියල්ල. මම ළඟට එනකම් පෙන්නන්නේ නැහැ ඔයගලන්ට.
wow. මාරම ලස්සනයි. වතුර වැඩිනේ. ඒකනේ මම එදා කිව්වේ මේ එදා වගේ නෙමෙයි අද හොඳට වතුර තියෙනවා කියලා. අපි මේ දියල්ල උඩට පේන විදිහත් මම පෙන්නන්නම්. වීඩියෝ එකත් එක්ක දිගටම ඉන්න. මේ අපේ මේ දසමහයෝධියන්ගෙන් එක්කෙන් අර වීඩියෝ ගන්නවා ෆොටෝ එකක් ගන්න මම නැංගේ ඔයම දාන්න බා හරි නෑ අතුරුණයි බැලුවොත් අද අම්මා වඩා portrait gun portrait gun ඒක ලස්සනයි. මේ එඩිට් නොකර හොද. ඔන්න එඩිට් කරමු. කො? එඩිට් නොකර. ඔයම දාන්නේ. ඔන්න ඉතින් කට්ටියම ෆොටෝස් ගහලා ඉතින් ගොඩක් වෙලා ඉඳලා ඉතින් දැන් යන්න ලෑස්ති වෙනවා.
පීස්ස දියැල්ලට ටටා බයි කියලා යන්න තමයි කට්ටියම ලෑස්ති වෙන්නේ. එහෙනම් ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. අපි හවස අර්දුන ඇල්ලේ යන්න ඉන්නේ බලමු. යන වෙලාවත් එක තමයි ඒක තීරණය වෙන්නේ. මොකද මේ ඉරෝෂන් මල්ලිලා ගෙවල් ගාමයි තියෙන අර්දුන ඇල්ල. ඉතින් මේ කොහොම හරි අද යනවා. බලමු මේ වීඩියෝ එකෙන් හම්බෙමු. මොකද්ද? මෙයාගේ කරේ නගින්න පුළුවන්. මගේ ෆොටෝ එකක් ගන්න. හරි එහෙනම් අපි යන්න ලෑස්ති වෙන්නේ. වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. පුළුවන් නම් ෂෙයා පාරක් දාන්න. සපෝට් එකක් දෙන්න, අපිට ලයික් කරන්න. කමෙන්ට් එකක් දාන්න. අමතක කරන්න එපා. එහෙනම් හැමෝටම බයි.